මේ අවුරුදු දෙක ඇතුළත අපිට WhatsApp තුලින් ගොඩක් වැදගත් අප්ඩේට් කීපයක්ම ලබා දුන්නා. ඉතින් මේ වෙනකොට මේ අප්ඩේට් එක ගොඩක් යූස්ෆුල් ෆීචර්ස් බොහොමයක් අපිට WhatsApp තුල බලා ගන්න පුළුවන්. ඉතින් අද මම මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ මේ අලුත් අප්ඩේට් අතරේ තියෙන වැඩි දෙනෙක් තාමත් යූස් කරන්නේ නැතිවට ගොඩක් වැදගත් වෙන කිසිම ඇප් එකක් යූස් කරන්නේ නැතුව කරන්න පුළුවන් WhatsApp රහස් settings 5ක් ගැන වීඩියෝ එක වටිනවා කියලා හිතනවා නම් වීඩියෝ එකට like එකක් දාලා ඔයාගේ අදහස් පහලින් කමෙන්ට් කරන්න. ඒ වගේම ඔයා තාමත් අපේ YouTube channel එක subscribe කරපු නැති කෙනෙක් නම් පහළ තියෙන රතු පාට subscribe button එක පාරක් click කරලා bell icon එක all දාගත්තොත් අපි අලුතින් වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලට notification එකක් මාර්ගයෙන් දැනගන්න පුළුවන්. හරි දැන් අපි බලමු මේ රහස් පහ මොනවද කියලා. පළවෙනි රහස හැටියට මම තෝරගන්නේ මේ ළඟදී අපිට WhatsApp තුලින් ලබා දුන්නු ඔයාලට ගොඩක් වැදගත් වෙන පුංචි feature එකක් ගැන. ඔයා පළවෙනිටම මේ විදිහට ඔයාගේ WhatsApp app එක open කරගන්න. දැන් ඔයාලට chat කරන්න අවශ්‍ය chat conversation එක open කරගන්න ඕනේ. මම මේ විදිහට මෙන්න මේ chat එක open කරගන්නවා. ඉතින් අපි සාමාන්‍යයෙන් කාගෙරි එක්ක chat කරද්දි මෙන්න මේ විදිහට අපිට අවශ්‍ය දේ ටයිප් කරලා මේ send button එක හරහා තමයි මේ විදිහට ටයිප් කරගත්ත chat එක send කරගන්නේ. ඉතින් ඔයා සමහර විට දකින්න නැතුව ඇති අපි මේ විදිහට කාගෙරි එක්ක chat කරන්න පටන්ගෙන වචන කීපයක් මේ විදිහට ටයිප් කරද්දි මෙන්න මෙතන අපිට බලා ගන්න පුළුවන් icon එකක් මතුවෙනවා මෙන්න මේ විදිහට. ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මේ icon එක උඩ මේ විදිහට එකපාරක් touch කරන්න. ඊට පස්සේ ඔයාව මෙන්න මේ වගේ sticker තියෙන interface එකකට තමයි අරගෙන යන්නේ. ඉතින් මෙතනදී වෙන්නේ මේ අපි ටයිප් කරගන්න පළවෙනි වචනයට අදාළ අපේ WhatsApp app එක තුල තියෙන sticker තමයි අපිට මෙතනින් පෙන්නන්නේ. මම මේ විදිහට happy කියලා ටයිප් කරගන්නවා. ඊට පස්සේ මෙන්න මේ විදිහට මේ icon එක ආයෙමත් ආවා. ඉතින් මම මේ icon එක උඩ මේ විදිහට touch කරගන්නවා. ඔයාලට පේනවා ඇති දැන් happy mood තියෙන හැම sticker එකක්ම අපිට මෙතනින් බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට. ඒ වගේම මම මේ විදිහට bye කියලා ටයිප් කරගෙන මේ icon එක click කරගන්නවා. ඔයාලට පේනවා ඇති මම මේ ටයිප් කරගත්ත වචනයට අදාළ stickers ටික මේ විදිහට මෙතනින් බලා ගන්න පුළුවන්. මේක හරියට search bar එකක් වගේ තමයි වැඩ කරන්නේ. ඉතින් ඔයාලට පුළුවන් මේ විදිහට ඔයාලට අවශ්‍ය දේ ඉක්මනින්ම ටයිප් කරගෙන ඒකට අදාළ sticker එක පහසුවෙන්ම මේ විදිහට send කරගන්න. ඉතින් මේක පුංචි feature එකක් වුණාට සමහර කෙනෙකුට ගොඩක් වැදගත් වෙන option එකක් වෙන්න පුළුවන්. දෙවෙනි රහස මම මේ වීඩියෝ එකෙන් ඔයාලට කියන දෙවෙනි රහස තමයි shake to open WhatsApp කියන feature එක. අපිට මේ වෙනකොට පුළුවන් phone එකේ touch screen එක touch කර කර ඉන්නේ නැතුව phone එක හොලවලා automatically WhatsApp app එක ඕනෙම වෙලාවක open කරගන්න. මම ඔයාලට මේක කරලාම පෙන්නන්නම්. නමුත් මට මේක ඔයාලට කරලා පෙන්නන්න මේ වෙද්දී කැමරාවක් නෑ මගේ අතේ. ඒ නිසා ඔයාලට screen recording එකෙන්ම තමයි බලන්න සිද්ධ වෙන්නේ. හරි මම දැන් මෙන්න මේ විදිහට මගේ phone එකේ home screen එකේ ඉඳලා එකපාරක් මගේ phone එක මේ විදිහට ගස්සලා හොලවනවා. හරි ඔයාලට පේනවා ඇති මෙන්න මේ විදිහට WhatsApp app එක තප්පර කීපයක් ඇතුළත ඕපන් වුණා මෙන්න මේ විදිහට. ඉතින් ඔයා දැන් බලනවා ඇති මේ විදිහට ෆෝන් එක හොලවපු ගමන් WhatsApp app එක ඕපන් වෙනවා නම් අපිට කිසිම වැඩක් කරගන්න බැරි වෙයි නිතරම ෆෝන් එක සෙලවෙද්දි WhatsApp ඕපන් වෙයි කියලා. නෑ හැම දෙයක් මෙතනදී සිද්ධ වෙන්නේ නෑ. ඔයා සාමාන්‍ය විදිහට ෆෝන් එක සොලවද්දි WhatsApp app එක මේ විදිහට ඕපන් වෙන්නේ නෑ. ඔයා සියුම් විදිහට quickly ෆෝන් එක එකපාරක් ගැස්සුවොත් විතරයි WhatsApp app එක ඕපන් වෙන්නේ. හරි දැන් අපි බලමු මේ වැඩේ කරන්නේ කොහොමද කියලා. අපිට මේ වැඩේ කරන්න නම් පොඩි app එකක් use කරන්න සිද්ධ වෙනවා. ඉතින් මේ app එක MB 5කටත් වඩා අඩු size එක app එකක්. ඔයා පළවෙනිටම Play Store එකට එන්න. ඊට පස්සේ search කරගන්න WhatsApp කියලා. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ app එකක් බලා ගන්න ලැබෙවි. ඉතින් මෙන්න මේ app එක තමයි ඔයා download කරගන්න ඕනේ. මම මේ app එක කලින් download කරගෙන ඉන්නේ. මම මේ විදිහට app එක open දීලා open කරගන්නවා. ඉතින් මේ app එකේ පොඩි විශේෂත්වයක් තියෙනවා. මොකද මේ app එකේ කිසිම permission right එකක් අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ නැහැ. ඒ නිසා application එක ගොඩක් ආරක්ෂිතයි. app එක open වුණාට පස්සේ අපිට මෙන්න මේ වගේ සරල user interface එකක් තමයි බලා ගන්න ලැබෙන්නේ. ඒ වගේම මෙන්න මෙතන පහලින් අපිට app එක ක්‍රියාත්මක වෙන්නේ කොහොමද කියලා පොඩි note එකක් බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට. ඉතින් ඔයා දැන් කරන්න ඕනේ මෙන්න මෙතන ඉහළ අපිට බලා ගන්න ලැබෙන මෙන්න මේ ටික් එක මේ විදිහට on කරගන්න ඕනේ. ඊට පස්සේ මෙච්චරයි අපිට මේ app එකේ කරන්න තියෙන්නේ. දැන් මම මේ විදිහට app එක close කරගෙන මගේ phone එකේ home screen එකට back වෙනවා. හරි දැන් මම මගේ ෆෝන් එකේ හෝම් ස්ක්‍රීන් එකට මේ විදිහට බෑක් වෙලා ඉන්නේ. ඉතින් මම අර කලින් පෙන්නපු විදිහට මගේ ෆෝන් එක එකපාරක් මම මේ විදිහට සොලවනවා. ඔයාලට පේනවා ඇති මම මේ විදිහට ෆෝන් එක සොලවපු ගමන් WhatsApp app එක තප්පර කීපයක් ඇතුළත ඕපන් වුණා. ඉතින් මෙන්න මේ විදිහට ඔයාට පුළුවන් ඔයාගේ ෆෝන් එක ටච් කර කර ඉන්නේ නැතුව ඔයාගේ ෆෝන් එක ෂේක් කරලා අලුත් ක්‍රමයකට ඉක්මනින්ම WhatsApp app එක ඕපන් කරගන්න. ඉතින් මේ app එකේ size එකත් ගොඩක් අඩු නිසා මම හිතන්නේ නෑ ඔයාට මේ app එක ඔයාගේ ෆෝන් එකේ තිබ්බා කියලා ගැටලුවක් ඇති වෙයි කියලා. තුන්වෙනි රහස අපිට සාමාන්‍යයෙන් අපේ WhatsApp list එකේ නැති කාට හරි chat කරන්න අවශ්‍ය වුණාම අපි යාගේ number එක ඉල්ලගෙන ඒ number එක අපේ contact list එකේ save කරගෙන තමයි අපිට WhatsApp තුලදී අලුත් WhatsApp contact එකකට message එකක් දාන්න ඕනේ නම් අපිට දාන්න පුළුවන් වෙන්නේ. ඉතින් මෙන්න මේ විදිහට අඳුරන්නේ නැති sure නැති යාගේ number save කරගත්තාම එක එක ප්‍රශ්න වලට මුහුණ දෙන්න සිද්ධ වෙනවා. මෙතනදී ඇති වෙන ප්‍රධානම ගැටලුව තමයි අපි කාගේ හරි WhatsApp number එකක් save කරගත්තම එයාත් අපේ number එක save කළොත් අපි දාන status අපේ profile picture එක ඇතුළු ගොඩක් දේවල් එයාට
පෙන්වන්න පටන් ගන්නවා. සමහර විට ඔයත් මේ ගැටලුව අත්විඳලා ඇති. ඉතින් දැන් මම මේ කියලා දෙන්න යන්නේ නම්බර් සේව් නොකර අලුත් WhatsApp contact එකකට මැසේජ් කරන්නේ කොහොමද කියලා. මේ වැඩේ කරන්න අපිට කිසිම app එකක් අවශ්‍ය වෙන්නේ නැහැ. හරි දැන් අපි බලමු මේ වැඩේ කරන්නේ කොහොමද කියලා. මේ වැඩේ කරන්න නම් ඔයාගේ ෆෝන් එකේ තියෙන සාමාන්‍ය ඔයා ඉන්ටර්නෙට් යූස් කරන වෙබ් බ්‍රවුසර් එක ඕපන් කරගන්න ඕනේ. මම මේ වැඩේට ඕපන් කරගන්නේ මගේ ෆෝන් එකේ සිස්ටම් එකෙන්ම ඇවිල්ලා තියෙන Samsung ඉන්ටර්නෙට් කියන වෙබ් බ්‍රවුසර් එක. ඉතින් ඔයාට පුළුවන් වගේ ෆෝන් එකේ Google Chrome වෙබ් බ්‍රවුසර් එක උනත් යූස් කරලා මේ වැඩේ කරන්න. හරි දැන් මම මේ විදිහට මගේ ෆෝන් එකේ වෙබ් බ්‍රවුසර් එක මේ විදිහට ඕපන් කරගෙන ඉන්නේ. දැන් ඔයා කරන්න ඕනේ ඔයාගේ වෙබ් බ්‍රවුසර් එකේ වෙබ් ඇඩ්‍රස් සර්ච් කරගන්න තැනට මේ විදිහට ඇවිල්ලා මෙන්න මේ ඩිස්ප්ලේ එකේ වැටෙන විදිහට wa.me/ කියලා මේ විදිහට ටයිප් කරගන්න ඕනේ. ඉතින් මේ ඇඩ්‍රස් එක ඔයාලට පහසුවෙන්ම බලා ගන්න මම පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියන්නම්. ඊළඟට ඔයා කරන්න ඕනේ ඔයාලට සේව් නොකර chat කරන්න අවශ්‍ය කෙනාගේ නම්බර් එක කොපි කරගෙන ඇවිල්ලා මේ ඇඩ්‍රස් එක පිටිපස්සා මේ විදිහට පේස්ට් කරගන්න ඕනේ. ඊට පස්සේ ඔයාලට සම්පූර්ණ ඇඩ්‍රස් එක මෙන්න මේ විදිහට තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. හරි. ඔයා ඊළඟට මෙන්න මේ විදිහට අපි පේස්ට් කරගත්ත නම්බර් එකේ බිඳුව කපලා ඩිලීට් කරලා අයින් කරගෙන බිඳුව වෙනුවට ධන 94 කියලා ඔයාට අදාළ නම්බර් එකේ මුලට මෙන්න මේ විදිහට ටයිප් කරගන්න ඕනේ. ඉතින් මම මේ විදිහට බිඳුව අයින් කරලා ධන 94 කියලා ටයිප් කරගත්තා. දැන් මම මේ විදිහට මේ සයිට් එක එන්ටර් කරගෙන සර්ච් කරගන්නවා. හරි ඊට පස්සේ අපිව මෙන්න මේ විදිහට WhatsApp වෙබ්සයිට් එකට එනවා. ඉතින් ඔයාට මේ වගේ ඉන්ටර්ෆේස් එකක් ආවේ නැත්නම් මේ ටයිප් කරගත්ත වෙබ් ඇඩ්‍රස් එක ආපහු හරිද වැරදිද කියලා පොඩ්ඩක් චෙක් කරලා බලන්න. ඉතින් අපිට මෙන්න මෙතන පහළ බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට continue to chat කියලා ඔප්ෂන් එකක් තියෙනවා. ඔයා මේ ඔප්ෂන් එක මේ විදිහට ක්ලික් කරගන්න ඕනේ. ඊට පස්සේ අපිව අපේ WhatsApp app එකට ඇවිල්ලා ටික වෙලාවක් මේ විදිහට search in කියලා පෙන්නනවා. දැන් ඔයාලට පේනවා ඇති නම්බර් එක සේව් නොකර මේ chat එකේ chat window එක මේ විදිහට open වුණා. ඉතින් දැන් ඔයාලට පුළුවන් මෙතනින් අවශ්‍ය දේවල් මේ විදිහට send කරගෙන මෙතනින් back වෙලා මේ විදිහට chat එක open කරගෙන සාමාන්‍ය විදිහට chat එක කරගෙන යන්න. ඉතින් මෙන්න මේ විදිහට ඔයාට පුළුවන් WhatsApp number save නොකර ඕනම වෙලාවක chat කරන්න. ඒ වගේම මේකේ privacy එක ගැන පොඩ්ඩක්වත් බය වෙන්න දෙයක් නැහැ. මොකද මේ feature එක අපිට WhatsApp තුලින්මයි ලබා දීලා තියෙන්නේ. හතරවෙනි රහස ඔයා හිතන්න ඔයාගේ WhatsApp app එකේ ඔයත් එක්ක chat කරන විශේෂ කෙනෙක් ඉන්නවා කියලා. ඉතින් ඔයාට අනිත් අයගෙන් එන message වලට වඩා එයාගෙන් එන message වැදගත් නම් එයාගෙන් එන messages විතරක් ඔයාට ගොඩක් වෙනස් විදිහකට ගෙන්න ගන්න පුළුවන් ක්‍රමයක් තමයි දැන් මම ඔයාලට කියලා දෙන්න යන්නේ. ඉතින් මේ ක්‍රමය හරහා ඔයාට නිතර ඔයාගේ WhatsApp app එක open කරන්නේ නැතුව ඔයාගේ වැඩේ කරන ගමන්ම ඔයා select කරන කෙනත් එක්ක chat කරන්න පුළුවන්. හරි දැන් අපි බලමු මේ වැඩේ කරන්නේ කොහොමද කියලා. ඔයා පළවෙනිටම WhatsApp app එක මේ විදිහට open කරගන්න ඕනේ. ඊට පස්සේ ඔයා මේ calls කියන තැනට මේ විදිහට ඇවිල්ලා මෙන්න මෙතන තියෙන මේ plus icon එක click කරගන්න ඕනේ. ඊට පස්සේ ඔයාව මෙන්න මේ විදිහට ඔයාගේ WhatsApp contact list එකට ඒවි. ඉතින් දැන් ඔයා කරන්න ඕනේ ඔයාට විශේෂ විදිහට chat කරන කෙනාගේ contact එක මෙතනින් select කරගන්න ඕනේ. මම මේ විදිහට select කරගන්නේ මෙන්න මේ ලක්ෂාන් කියන කෙනාගේ chat එක. ඊට පස්සේ ඔයාට මෙන්න මේ වගේ option කීපයක් ලැබෙවි. ඔයා දැන් කරන්න ඕනේ මෙන්න මෙතන තියෙන මේ information icon එක උඩ මේ විදිහට click කරගන්න ඕනේ. ඊට පස්සේ ඔයා ඔයාගේ WhatsApp profile එකට මෙන්න මේ විදිහට ඒවි. දැන් ඔයා කරන්න ඕනේ මෙන්න මෙතන තියෙන මේ custom notification කියන feature එකට මේ විදිහට යන්න ඕනේ. ඊට පස්සේ ඔයා මෙන්න මේ විදිහට මෙන්න මෙතන තියෙන මේ tick එක දාගෙන මේ විදිහට මෙතනින් ටිකක් පහළට එන්න ඕනේ. එතකොට අපිට මෙන්න මෙතන බලා ගන්න පුළුවන් pop up notification කියලා option එකක් තියෙනවා මෙන්න මේ විදිහට. ඉතින් ඔයා මේ විදිහට මේ option එකට යන්න ඕනේ. ඊට පස්සේ ඔයාට මෙන්න මේ වගේ option හතරක් ලැබෙවි. ඉතින් සාමාන්‍ය කෙනෙක්ගේ මේ pop up notification කියන option එක මේ no pop up කියන option එකටයි select වෙලා තියෙන්නේ. ඒ වගේම අපිට මෙන්න මෙතන බලා ගන්න පුළුවන් always show pop up කියලා option එකක් තියෙනවා මෙන්න මේ විදිහේ. ඉතින් ඔයා මේ option එක උඩ මේ විදිහට click කරලා මේ pop up notification option එක show pop up කියන option එකට මේ විදිහට මාරු කරගන්න ඕනේ. දැන් මම මේ විදිහට මේ settings මාරු කරගත්තා. ඉතින් අපිට මෙතන මෙච්චරයි settings හදාන්න තියෙන්නේ. ඉතින් දැන් මම මේ settings වලින් මේ විදිහට back වෙලා home screen එකට එනවා. මේක ඔයාලට පැහැදිලිව පෙන්වන්න ඕන නිසා මම මේ විදිහට phone දෙකේම screen එක display එකේ share කරලායි තියෙන්නේ. ඔයා උදාහරණයක් විදිහට හිතන්න මෙන්න මේ තියෙන්නේ මගේ phone එකේ තියෙන WhatsApp profile එක කියලා. ඉතින් මගේ phone එකේ මේ වෙනකොට මම WhatsApp app එක close කරලා music app එක open කරලායි තියෙන්නේ. ඒ වගේම මෙන්න මේ පැත්තේ තියෙන්නේ මගේ අර ලක්ෂාන් කියන විශේෂ යාළුවාගේ WhatsApp profile එක තියෙන phone එක. මම මේ විදිහට මගේ phone එකේ settings හදාගත්තේ මෙන්න මේ ලක්ෂාන් කියන එක්කෙනාගෙන් විතරක් විශේෂ විදිහට message ගෙන්න ගන්න ඕන නිසා. හරි. දැන් මෙන්න මේ පැත්තේ තියෙන මේ ලක්ෂාන් කියන profile එකෙන් මම මෙන්න මේ විදිහට මගේ phone එකට message එකක් දානවා hi කොහොමද කියලා.
හරි ඔන්න මේ මැසේජ් එක මේ පැත්තේ තියෙන මගේ ෆෝන් එකට ආවා. ඔයාලට පේනවා ඇති වෙනදාට වඩා ගොඩක් ස්පෙෂල් විදිහට මේ මැසේජ් එක ඇවිල්ලා තියෙනවා. ඉතින් මේ විදිහට settings හදාගත්තාම එයාගෙන් එන හැම මැසේජ් එකක්ම අපිට මෙන්න මේ විදිහට තමයි ලැබෙන්නේ. ඒ වගේම ඔයාලට ඔයා කර ඉන්න වැඩේ නතර නොකර WhatsApp app එක ඕපන් කරන්නේ නැතුවම මෙතන ඔයාලට අවශ්‍ය දේවල් මේ විදිහට type කරලා මේ send button එක මාර්ගයෙන් send කරගන්න පුළුවන්. ඉතින් මම හිතනවා මේ pop up notification feature එකත් WhatsApp use කරනවට ගොඩක් වැදගත් වෙන feature එකක් වෙයි කියලා. පස්වෙනි රහස මේ වෙද්දි WhatsApp වල ගොඩක් ජනප්‍රිය වෙලා තියෙන WhatsApp feature එකක් තමයි මේ WhatsApp sticker කියන feature එක. ඉතින් අපි WhatsApp use කරද්දී නිතරම මේ එක application use කරලා WhatsApp sticker download කරගෙන මේ sticker භාවිතා කරන්න පුරුදු වෙලා ඉන්නවා. ඉතින් මේකෙදි වැඩි දෙනෙක් දන්නේ නැති දෙයක් තමයි මේ විදිහට අපිට යාළුවෝ එවන ඕනම sticker එකක් අපේ sticker section එකට add කරගෙන පහසුවෙන් මේ sticker එක අපිට භාවිතා කරන්න පුළුවන් option එකක් මේ වෙද්දි WhatsApp තුල අපිට බලා ගන්න පුළුවන්. ඔයා පළවෙනිටම WhatsApp app එක open කරගන්න. ඊට පස්සේ ඔයාගේ යාළුවෙක් ඔයාට sticker එකක් එවලා තියෙන chat එකක් මේ විදිහට open කරගන්න. දැන් ඔයාලට කරන්න තියෙන ඉතාලම සරල දෙයයි. ඔයාට ඔයාගේ sticker section එකට add කරගන්න අවශ්‍ය sticker එක උඩ මෙන්න මේ විදිහට එකපාරක් touch කරන්න ඕනේ. ඊට පස්සේ ඔයාට මෙන්න මේ වගේ option තුනක් ලැබෙවි. ඔයා දැන් කරන්න ඕනේ මෙන්න මෙතන මේ පහලින් තියෙන මෙන්න මේ option එක මේ විදිහට click කරගන්න ඕනේ. ඊට පස්සේ මේ විදිහට ඔයාගේ sticker section එකට මේ sticker එක මෙන්න මේ විදිහට add වෙනවා. දැන් ඔයාට පුළුවන් ඔයාට අවශ්‍ය ඕනම වෙලාවක මේ sticker එක ඕනම කෙනෙකුට send කරන්න මෙන්න මේ විදිහට. ඉතින් මෙන්න මේ විදිහට ඔයාට පුළුවන් ඔයාගේ යාළුවෝ එවන ඕනම sticker එකක් ඔයාගේ WhatsApp sticker section එකට ලේසියෙන්ම add කරගන්න. ඉතින් මෙන්න මේ WhatsApp රහස් පහ ගැන තමයි අද මම මේ වීඩියෝ එකෙන් අරගෙන ආවේ. ඉතින් ඔයා තාමත් අපේ channel එක subscribe කරලා නැත්නම් පහළ තියෙන රතු පාට subscribe button එක පාරක් click කරලා bell icon එක all දාගත්තොත් අපි වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලට notification එකක් මාර්ගයෙන් දැනගන්න පුළුවන්. ඒ වගේම ඔයාගේ අදහස් සහ ප්‍රශ්න පහලින් comment කරන්න. ඉතින් මම හිතනවා මේ tricks පහ ඔයාලට ගොඩක් වැදගත් වෙන්න ඇති කියලා. වීඩියෝ එක වැදගත් වුණා නම් මේ ගැන නොදන්න අයට බලන්න ඔයාගේ social media වල share කරන්න. එහෙමනම් මම වීඩියෝ එක මෙතනින් අවසන් කරනවා. තවත් මේ වගේ වීඩියෝ එකකින් හමු වෙමු. වීඩියෝ එක බැලුවට බොහොම ස්තුතියි.